අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා Anytiplk එකේ අලුත් අන්බොක්සින් වීඩියෝ එකකට. අද අපි නම් බලමු මොනවද මේ monoculars කියන්නේ කියලා. ඔයාලට අපේ monocular එකේ බොක්ස් එක අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට මේකෙන් ඇත්තටම කරන්න පුළුවන් දුර තියෙන දෙයක් හුඟක් zoom කරලා බලන්න පුළුවන්. ඒ වගේම මේ කැමරාවකින් වගේ අපිට ඒක ફોකස් කරන්න පුළුවන්. ඔයාලට පේනවා දැන් කුරුල්ලාගේ රූපේ පෙන්ලා ඊට පස්සේ එයාව ફોකස් කරලා තිනවා වටේ බොඳ වෙන්න. කුරුල්ලා විතරක් පේන්න. ආන් ඒ වගේ දේවල් වලට මේ මොනොකියුලර් එක අපිට යොදා ගන්න පුළුවන්. මම හිතන වලට පේන්නේ නැති කියලා. ඔයාලට පේන්නේ නැති මේකේ බොක්ස් එක තැප දෙපා තුනෙන් පින් සිද්ධ වෙන ලස්සනට තලලා යවලා තියෙනවා. කවන්නේ නැති මොනවා ගන්නද හරි බලමුකෝ. ඔයාලට පේනවා මේක ගොඩක් පර්ෆෙක්ට් වෙන්නේ මොනවටද කියලා. boating, sports, bird watching, auto racing ඒ වගේ ගොඩක් දේවල් වලට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා මෙතන සඳහන් වෙනවා. beach, travel ඒ වගේ දේවල් වලට. හරි අපි මේ විදිහට අන්බොක්ස් කරලා බලමු මොනවද ഇതിൽ තියෙන්නේ කියලා. මොකක්ද වැටුණා බලමු. මේක අර මේ අපේ ලෙන්ස් ටික ක්ලීන් කරන්න තියෙන වෙදි කෑල්ල නේද? හරි අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ ඇතුලේ තියෙන රෙදි වලින් වගේ හදලා තියෙන බොක්ස් එක. පොඩි කවර් එකක් ඇත්තන කිව්වොත් අපි ටික ඇරලා බලමු කොහොමද කියලා. මම මේ වීඩියෝ ගන්න එක හවස් වරුවේ නිසා පොඩ්ඩක් වීඩියෝ එක අඳුරුයි. වීඩියෝ එකේ එඩිටිං වලින් නම් පොඩ්ඩක් ඔය කලර් එක සහ බ්‍රයිට්නස් පොඩ්ඩක් වැඩි කරලා තියෙනවා. බලමු අපි try එකක් දාලා ඔයාලට හොඳ විදියට පෙන්නන්න. අපිට මේ විදියට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඒක එලිට අරගෙන බලමු කොයි වගේද කියලා. අපිට බලා ගන්න පුළුවන් මේ විදියට අපේ මොනොකියුලර් එක. ඒක ඉස්සරහ අපිට ගහලා තියෙනවා day and night කියලා. ඒ වගේම අපිට ජෙස් කරන්න පුළුවන් මට්ටම් level වගේක් සඳහන් කරලා තියෙනවා. ඉතින් අපිට මෙතනින් වලට පේනවා ඒක කරකන්න පුළුවන්. කරකලා අපිට ජෙස් කරන දේවල් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ගහලා තියෙනවා 40 වැඩි කිරීම 60. අපිට මේ බෑන්ඩ් එක අතර දාගන්නේ ගොඩක්ම හොඳයි. මොකද මේක අතෑරුණොත් එහෙම බිඳෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා මේවා එකක් දෙයක් ගන්නව නම් කැමරාවක් වුණත් ඔයාලා ෆෝන් එකකට වුණත් මේ වගේ පටියක් දාගෙන තියාගන්න එක හොඳයි. මොකද අතෑරෙන තියෙන සම්භාවිතාවය වෙන්න පුළුවන් නිසා මේක ඇත්තටම ගොඩක් වටිනයි පටිය නම්. අපිට මේ දාර වගේ බලා ගන්න පුළුවන් කොටස් දෙකක් තියෙනවා. අන්නේ කොටස් දෙකෙන් අපිට ඇඩ්ජස්ට් කරලා අපිට බලන්න පුළුවන්. zoom කරන එක වගේම ඒක ફોකස් කරන එකත්. මේක ඇත්තටම අපිට ගොඩක් මේක ගානේ හැටියට ඇත්තටම වටිනවා. අපිට මේ විදිහට අපේ ඇහැ තියලා බලන කොටසේ ලෙන්ස් එක මේ විදිහට දැන් බලා ගන්න පුළුවන්. අපිට ඒ වගේ මෙන්න මේ විදිහට කරකලා ඒක අපිට පේන්න පහසු විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ ඉස්සරහා තියෙන කොටස් අපිට මේ විදිහට අරගන්න පුළුවන්. ඒකත් අපිට මේ විදිහට ඇල්ලලා තමයි බලන්න ඕන. අපිට දූවිලි වගේ යන එක වලක ගන්න තමයි මෙන්න මේ රබර් කප් එක පාවිච්චි කරන්න පුළුවන්. මම ඔයාලට මේකෙන් ගත්ත ෆොටෝස් දෙකක් තුනක් වගේ වෙලට මම පෙන්නන්නම්. මොකද මම එකම තැන ඉඳන් මේ ෆොටෝ දෙකම ගත්තා. ඒ වගේම මේකෙනුත් මම බොහොම අරින් කැමරාව තියලා මේ විදිහට ජස් කරලා උපරිම zoom කරලා ෆෝකස් කරලා ගත්ත ෆොටෝ දෙක තුනක් තියෙනවා. මම ඒ ටික වලට පෙන්නන්නම් ඔන්න වීඩියෝ එක ඉස්සරහට. මේකේ ගාන නම් සඳහන් කරොත් ඒ දවස්වල උනේ රුපියල් 2000ක් විතර වගේ. දැන් නම් මම හිතන්නේ වැඩි වෙලත් දන්නේ නැහැ. මොකද ඩොලර් ඉහළ යාමත් එක්ක ඒවා විල වැඩි වෙනවා. මේක වලට පේනවා මේකෙන් තමයි අපිට මේක ලෙන්ස් ක්ලීන් කරගන්න පුළුවන්. හැබැයි මම හිතපු විදිහේ රෙදි කැල්ල නෙමෙයි. මේක නම් අර නෝමල් කපුර රෙදි කැල්ලක් තියෙන මේකෙන්
ප්‍රීන් කරන්නත් පුළුවන් වට ඉතින් ඒක එච්චරම සාර්ථක නෑ මේක AliExpress එකෙන් තමයි අපි ගෙන්න ගත්තේ හරි වෙලාවට පේනවා මම හිතන්නේ මේ කහපාට මල මේ පින්තූරේ මැද්දට වගේ වෙන්න තියෙන එක මෙන්න ඒක අපි මොනොකියුල් එකෙන් zoom කරලා බලන්න මොකද මේකේ නම් එච්චරම ඔයාලට පැහැදිලිතාවයක් පේන්නේ නැති මොකද මේ කැමරාවෙන් පේන නිසා මෙන්න අනික් ෆොටෝ එක ඔයාලා මේ කෙසෙල් කැන පොඩ්ඩක් බලන්න ඒක මම මේ එතන ඉඳන්මයි ගත්තේ අපේ මල්ලි කෙනෙකුත් එක්ක නැත්තම් හරි අමාරුයි ෆෝන් එකෙන් මේ ෆොටෝ එක ගන්නත් මෙන්න මේ විදිහට තමයි අපිට zoom කරලා focus කරලා බලන්න පුළුවන් මේක වැරදි වැඩවලට නම් පාවිච්චි කරන්නේ නැතියි කියලා මම හිතනවා ඔයාලට ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් මම යටින් link එක දාන්නම් ෂෝට් කරලා පොඩියට subscribe කරලා නැත්තම් යට තියෙන රතු පාට subscribe button එක ඔබලා අපිත් එක්ක set වෙන්න මම නිපුණ දිලිෂා